සුබ දවසක්. නිම්හෙම් එක කොටස් 92ක් මාත් එක්ක රැඳුණු YouTube එකේ සහ Facebook එකේ හිටිය ඔයාලා ඔක්කොටම ආදරෙන් ස්තුති කරන්න තමයි මම ආවේ. මං හිතන්නේ කොටස් 92ක් කිව්වහම මමත් හිතුවා ආපස්සට කොටස් 92ක් කරාද අපි කියලා. කියවපු ඔයගොල්ලන්ටත් එහෙම හිතෙන්නේ නැති. ගොඩක් දෙනෙක් ඔයාලා හරිම ආදරෙන් කතාව වැඳගත්තා. මමත් කිව්වොත් පෞද්ගලිකව මම ලියපු කතා වලින් මං ගොඩාක් ආසම කතාවක් මේ. නිම්හෙම් සත්‍ය කතාවක කොටස් ටිකක් ඒකට අනුයුක්ත වෙලා තියෙනවා. නමුත් සත්‍ය චරිතවලට කොහොමටවත් හානියක් නොවෙන්න මම ලිව්වේ. කොහොම වුණත් ඉතින් දැන් නිම්හෙම් ඉවරයි. ගොඩක් අය වාසුලි ඉල්ලුවා. සමා වෙන්න මම හිතුවා වාසුලි කතාව අපි ආයේ ඊළඟ රික්තකයක් එනවනේ. ඒ වෙලාවට දාමු කියලා වාසුලි දෙන්නම් කියලා තමයි මං ඇත්තටම හිතුවේ. නමුත් ඒ අස්සේ මම තිමිරසයා ඉක්මනින් ලියාගෙන ගියා. ඒක නිසා මං හිතුවා දැන් අලුත් කතාවකට ප්‍රතිචාර හැමෝගෙම තිබුණා. ගොඩක් අය Facebook එකේ විශේෂයෙන් අලුත් කතාවක් ඉල්ල ඉල්ල හිටියේ. ඒක හින්දා මං හිතුවා වාසුලි කතාව වෙනුවට තිමිරසයා අලුතෙන් ලියමු කියලා. තිමිරසයා මම ලියන 12 වෙනි කතාව. ඒක වෙනස් කතාවක්. පොඩි අභිරහසක් එක්කලා යන්නේ. ආසාවෙන් කියවන්න එකතු වෙන්න කියලා මං ඉල්ලීමකුත් කරනවා ඔයාලට. ජූලි පළවෙනිදා ඉඳන් පුරුදු වෙලාවට පුරුදු ස්කෙඩියුල් එකට අපි තිමිරසයා කියවමු. නිම්හිම් වගේ පොත් ප්‍රින්ට් වෙලා ඒ කියන එක මට හීනයක් වගේ. මොකද මේ පොත් දිගයි ගොඩක්. දැනුත් 160ක් තිබිච්ච කොටස් ටික තමයි අපි 92කට පුංචි කරේ. දැන් ඔහොම කොහොම එකපාරට බය වෙන්න එපා. අනේ එහෙනම් අපි හොඳ ටික කියුවේ නෑනේ කියලා. එහෙම නෑ. මං තුන්වෙනි කතාව Facebook එකට ලියනකොට හිටියට වඩා දැන් මං 12 වෙනි කතාව ලියනකොට එඩිටිං ගැන දන්නවා. ඒ කියන්නේ කරලා දැන් මට ඒක පුරුදුයි. ඉතින් ඒක නිසා ගොඩක් රිපීට් වෙච්ච කොටස් අයින් කරා. ඒ වගේ දේවල් සින්දු තිබුණා ගොඩක් ඒ දවස්වල ආසාවෙන් ලියපු. තව ඔය ඒ වෙනකොට බලපු ෆිල්ම්ස් ඒවා ඔක්කොම විස්තර ඕකේ තියෙනවා. ඉතින් ඒවා ගොඩක් අයින් කරලා කතාව ටිකක් යථාර්ථයට ගත්තා සහ ටිකක් බොළඳ ගතියට තිබ්බ කතාව මං හිතන්නේ මං ඊට වඩා වෙනස් කරා. කොහොම වුණත් ඊ-බුක්ස් තියෙන ඔයාලට අලුත් කතාව ඒ ලින්ක් එකට අප්ලෝඩ් වෙලා ඉවරයි. ඒක නිසා ඒ ගැන බය වෙන්න එපා. සහ කලින් කතාව කියවපු අයට දැනෙයි පොඩි වෙනස්කම් ටිකක් මං කරලා තිබුණා. කතාවේ රසය වැඩි කරන්න සහ හැපි එන්ඩින් එකක් දෙන්න මම පුංචි කොටස් කීපයක් වෙනස් කරා කතාවේ. අන්තිම හරිය කියවනකොට අන්තිම කොටසේදී ඔයගොල්ලන්ට ඒක බලපු අයට තේරෙයි. මං හිතන්නේ ඒකෙන් කියවපු අයටවත් කතාවටවත් හානියක් වුණේ නෑ. ඒක ටිකක් අලංකාර වුණා. කොහොම වුණත් තිමිරසයා කියවන්න එකතු වෙන්න කියලා මං ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. ජූලි පළවෙනිදා ඉඳන් ඊට පස්සේ අපි වාසුලි කියවමු. බොහොම ස්තුතියි මාත් එක්ක රැඳී ඉන්නවට Facebook එකේත් YouTube එකේත් ඉන්න ඔයාලා හැමෝටම ස්තුතියි.